ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරින් පිළිගන්න Travel Chips YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ chocolate Christmas drip cake එකක් හදාගන්න විදිය තමයි අද කියලා දෙන්නේ. මොකද මේ විශේෂයෙන් මේ කේක් වගේ දේවල් හදනවා ගොඩක් වෙලාවට මෙන්න මේ කේක් එක Christmas කාලේට. ඉතින් ඒකටත් එක තමයි අද ඔයගොල්ලෝ මම කියලා දෙන්නේ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ කොහොමද ඒක රසට ලස්සනට හදාගන්නේ කියලා. අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය. ඉතින් අපිට තියෙන්නේ මුලින්ම අවශ්‍ය කරන තේ ලෑස්ති කරන්න. ඉතින් ඔක්කොම ලෑස්තිලා තියෙන්නේ. නමුත් ඔයගලන්ට මම තව එකක් තමයි කියලා දෙන්න ඕනේ. මෙතන තියෙනවා self rising flour. කියන්නේ plain flour එක තියෙනවා. ඉතින් ග්‍රෑම් 300ක් තියෙනවා. ඉතින් ඒකදී ගොඩක් තැන් වලට අපි බලනවා self rising flour හොයාගන්න විදියක් නැහැ. ඒ කියන්නේ ඒකට baking powder එක එකතු වෙලා තියෙන්නේ. නමුත් ඒක හදාගන්න හරිය ලේසි. මම මේකට ග්‍රෑම් 300ක් තියෙනවා මේකදී. මම මේකට දාගත්ත ටීස්පූන් එකක්. ඒ කියන්නේ ටීස්පූන් එකක් baking powder එක මේ වගේ ටීස්පූන් එකක් දාලා තියෙනවා. දාලා මම හොඳට මේ හලලා මේක හොඳට mix වෙන්න හදාගෙන තියෙන්නේ. ඉතින් මේක නැත්තම් සුපර් මාකට් එකේ තියෙනවා. ඔකට baking powder ගන්න පුළුවන්. නමුත් ඒ වගේම තමයි මට මේකටම එකතු කරනවා අපි bicarbonate soda 1 teaspoon එකක්. ඉතින් මම ඒකත් මෙතනදී මේ විදිහට එකතු කරනවා. එකතු කළා ඒකේ 1 teaspoon එකක්. ඉතින් ඒකත් මේ විදිහට මම මේකෙදි හොඳට බිස්ක් එකෙන් මේක කවලම් කරගත්තා. මම කලින් මේක හොඳට හලාගෙන තිබුණේ. ඒක නිසා මේ විදිහට මම මේක හොඳට මික්ස් කරගත්තා. දැන් මේ ටික මම ලෑස්ති කරලා තියෙන්නේ. දැන් අපිට අවශ්‍ය වෙනවා බටර් හෝ මාජරින්. බටර් දාන්න තවත් රසයි හැමදාම මම කියන වගේ. මාජරින් හෝ බටර් ග්‍රෑම් 120ක් තියෙනවා. ඊළඟට ඒකට සීනි, කාස්ටර් සුගර් එක. කාස්ටර් සුගර් ඔයගොල්ලන්ගේ නැත්තම් සීනි එක ගොඩක් මහත සීනි එක ඔයගොල්ලන්ට පුළුවන් බ්ලෙන්ඩර් එක දාලා පොඩ්ඩක් යාන්තම් මේ ග්‍රයින්ඩ් කරගන්න. ඒතකොට පොඩියට හීන් වෙනවා. එතකොට ලේසි ඒක රෙසිපි එක කාස්ටර් සුගර් කියන්නේ ලේසියෙන් අපිට මේක මික්ස් කරගන්න ලේසි සහ ඩිසෝල්ව් වෙන්නේ. අපිට ඉක්මනට මේක දිය වෙන්න ඕන. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට මේ කාස්ටර් සුගර් පාවිච්චි කරන්නේ. ඉතින් ඒකත් මම මේ විදිහට එකතු කරනවා. මේක සියලුම රෙසිපි එක මම ඔයගලන්ට පල්ලෙහාන් දාන්නම් මේ බොක්ස් එකේ. ඒගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික දැම්මා. ඊට පස්සේ වැනිලා ටීස්පූන් එකක් මේ විදිහට දාගත්තා. ඊළඟට මුලින්ම කරන්නේ මම මේක හොඳට බීට් කරගන්නවා මේ විදිහට. ඉතින් බටර්, සුගර් ඊළඟට වැනිලා ඔක්කොම මම මික්ස් කරගෙන තියෙන්නේ. දැන් මේකෙදි මම බිත්තර දෙකක් මට අවශ්‍ය වෙනවා. ඒ බිත්තර දෙකෙන් එක එක මේකට දැන් එකතු කරන්න හදන්නේ. ඉතින් මේක හොඳට දැන් මේ මික්ස් වෙලා තියෙන්නේ. එතන සොෆ්ට් ගතියට ඇවිල්ලා. එතකොට මතක තියාගන්න මේ වෙලාවේදී අපි ඔක්කොම ලෑස්ති කරලා තියන්න ඕනේ. මෙන්න මේ තමන් මේ පාවිච්චි කරන ටින් එක. ඉතින් ටින් එකත් හොඳට පාස්කින් පේපර් දාලා තෙල් ගාලා හොඳට ලෑස්ති කරලා තියෙන පිළිවෙලට. මොකද හේතුව මේක ලෑස්ති වෙන්නේ නැතුව මේ මොකද අපි බේකින් පවුඩර් බයිකාබොනේට් සෝඩා පාවිච්චි කරනකොට ඉක්මනින්ම අපිට මේක මේ oven එකට දාන්න ඕන. නැත්නම් ඒකේ රිසල්ට් එක හරියට ගන්න බෑ. ඉතින් දැන් මේ ලායේ මගේ oven එකත් උෂ්ණත්වය 180ට තියෙන්නේ. මේක හදන්න කලින්ම මම ඔක්කොම ලෑස්ති කරගත්තා. දැන් අපිට එකතු කරන්න තියෙන්නේ මේකෙදි මෙන්න මේ කොකෝ පවුඩර් එක මට ටේබල් ස්පූන් දෙකක්. ඒක මේ සැඳි දෙකක් අපිට අවශ්‍ය වෙනවා. ඒකත් මම මේ විදිහට එකතු කරනවා. ඊළඟට මට ඒත් එකම අවශ්‍ය වෙනවා මේකට රස්නේ වතුර. රස්නේ වතුර තියෙනවා මෙන්න මේ කප් එකේ ප්‍රමාණය. මේ වගේ වතුර ප්‍රමාණයක් මට අවශ්‍ය වෙනවා මේකෙදි මේකට එකතු කරගන්න. මම ඒකත් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. දැන් අපි මුලින්ම මේක මේ විදිහට කවලම් කරගමු. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මම කොකෝ පවුඩර් දාලා කවලම් කරගත්තා. ඊළඟට මම මේකේ මගේ පිටි ග්‍රෑම් 300න් මම භාගයක් මේ විදිහට එකතු කරලා මේකත් මික්ස් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මම කිව්වා මේ ඇයි අපි උණු වතුර පාවිච්චි කරන්නේ කියලා. උණු වතුරෙන් කරන්නේ මේකෙදි මේක ගොඩක් සීතලයි. නමුත් උණු වතුර පාවිච්චි කරද්දී මේක හොඳට කේක් එක ෆ්ලෆි වෙනවා. ඒක සොෆ්ට් ගතිය තියෙනවා. ගොඩක් කල් තියාගන්න පුළුවන් කේක් එක උණු වතුර පාවිච්චි කිරීම. ඒකේ සහ ඒකේ ෆ්ලේවර් එකත් වැඩි කරනවා. ඉතින් ඒක තමයි අපි උණු වතුර මේකෙදි මෙන්න මේ කේක් එකේදී මේ විදිහට පාවිච්චි කරන්නේ. නමුත් ඕගොල්ලෝ බටර් කේක් හදද්දී කරන්න යන්න එපා. මොකද මේකේ බයිකාබොනේට් සහ බේකින් පවුඩර් දෙකම තියෙනවා. ඒකටත් උදව් උපකාරී වෙනවා. මේක ඉක්මනින්ම රයිස් වෙලා හොඳ සොෆ්ට් ගතිය, මොයිස්චර් ගතිය තියාගන්න. ඉතින් ඒක තමයි උණු වතුර පාවිච්චි කරන්නේ. ඉතින් ඒකයි මම මේ කේක් එකේදී උණු වතුර පාවිච්චි කරන්නේ. ඊළඟට මම මේකත් එක්කම මගේ වතුරකින් භාගයක් මෙතනදී එකතු කරනවා රස්නේ වතුර. මේ කේක් එක ගොඩක් මොයිස්චර් ගතියට තියෙන්නේ. ඔයාලට පේන ඇති. මගේ පිටි භාගයක් තියෙනවා.
ළඟට ඉතුරු පිටි භාගෙ මේ විදිහට එකතු කරනවා. වගේ ඉතුරු වතුර ටිකත් මේ විදිහට එකතු කරගත්තා. මේකේ තියෙන වටේ ඔක්කොම මේ විදිහට හැන්දකින් අපිට පුළුවන් පුරලා අයිමත් මැදට එකතු කරගන්න. මේක ඕවර් බීට් කරන්න එපා. මේක එක සමාන ආවන් පස්සේ හොඳට කවලම් වුණාම කම්බයින් වුණාම එකට නවත්තන්න. දැන් මේක ඔයාලට පේනවා හොඳට සොෆ්ට් එකට තියෙන. දැන් මම මේක නවත්තනවා. මේක හොඳට මික්ස් වෙලා තියෙනවා. දැන් මම කරන්නේ මේක ඔක්කොම අයින් කරගෙන පැත්තකට කරලා ඊට පස්සේ මේක තියෙන සියල්ලම නැවතත් එකට කම්බයින් කරලා මෙන්න මේ වගේ මෙන්න මේ ට්‍රේ එකේ මම ට්‍රේ එකේ උස පළලත් මම ඔයාලට හරියට කියන්නම්. ඊට පස්සුව මේකට මේ විදිහට එකතු කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔක්කොම දාගත්තා. දැන් අංශක 180 උෂ්ණත්වයට සමහරලාට අවන් එක වෙනස් වෙන්න පුළුවන් තරම් පොඩ්ඩක් අඩුවට තියාගත්තාම හොඳයි. උෂ්ණත්වය 170 වුණොත් ප්‍රශ්නයක් නැහැ. මොකද වැඩි කරන්න එපා නැත්නම් කේක් එක සවුත් වෙන්න පුළුවන්. ඉතින් මම මේක ආවන් එකට දාලා එළියට අරගෙනම ඔයගලන්ට පෙන්නන්න. ඊට පස්සේ අපි ඊටු ටික කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ මේක අමතක කරන්න එපා. උඩින් මෙන්න මේ වගේ චොකලට් චිප්ස් ටිකක් උඩින් දාන්න. ඒ දාද්දි මේක ඔයගලන්ට මැදට දාන්න පුළුවන් අවශ්‍ය නම්. නැත්තම් උඩින් දාන්න පුළුවන්. මේක නැත්තම් ඇතුළට යන්න ඕන. හැබැයි මේක අඩියට ටිකක් දැම්මොත් තවත් හොඳයි. ඉතින් ඒක අවශ්‍ය ප්‍රමාණය දාන්න. ඔයගොල්ලෝ නොදා ඉන්න පුළුවන් එක. රයිට්. ඉතින් අපේ කේක් එක දැන් බේක් කරන වෙලාවේ දැන් අපි මුලින්ම කරගන්න ඕනේ ඊළඟට අපි මේක ෆ්‍රොස්ටින් එකක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ අපිට කේක් එකට මැදින් දාන්න ෆිලින් එකක් හදා ගන්න. ඉතින් ඒක මම අද හදන්නේ මෙන්න මේ ක්‍රීම් චීස් එකෙන්. ඉතින් ක්‍රීම් චීස් මට ඕනේ ග්‍රෑම් 250ක්. ඉතින් ඔයාලට ඕන බ්‍රෑන්ඩ් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකෙදි මේ විදිහට මේ වල මේක නැත්තම් ඔකට බටර් එකෙන් හදන්න පුළුවන්. බටර් අයිසින් එකක් හදාන්න පුළුවන්. ඉතින් තමන්ගේ ඉන්න ප්‍රදේශය අනුව අවైలබල් ඒවා බලලා මේකට ඕනම ෆිලින් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදි ඒ සියල්ල එකතු කරලා ළඟට මට අවශ්‍ය වෙනවා මේ විදිහට මේ ඔක්කොම දාලා මට thick and cream එක එන whip cream කියලා කියනවා. ඒකෙනුත් ග්‍රෑම් මෙතන කප්ස් භාගයක් half a cup තියෙනවා. ඉතින් ඒකත් මේ විදිහට එකතු කරගන්නවා. ඔක්කොම එකතු කරලා ඊළඟට වැනිලා ටීස්පූන් එකක් ඔය ප්‍රමාණයක් එකතු කරගත්තා. ඊළඟට icing sugar මෙතන තියෙනවා ග්‍රෑම් 100ක ප්‍රමාණයක්. ඒකත් මම මේකට එකතු කරගන්නවා. මේක මික්ස් වෙන ගමන් අපි මේ විදිහට මේක මික්ස් කරගමු. ඊට පස්සේ මේක හොඳට කවලම් වුණාන් පස්සේ මම icing sugar මේ විදිහට එකතු කරන මේකට ඒ කළා මේක හොඳට කලවම් කරගන්නවා. ඉතින් මම මේක හොඳට කලවම් කරගෙන දැන් හොඳට හයියට තියෙනවා. හැම වෙලාවෙම මතක තියාගන්න මෙයාගේ ෆිලින් එකක් ගත්තාන් පස්සේ තමන් මේක මිස් කරලා පොඩ්ඩක් සීතකරණේ තියන්න අඩු ගානේ පැය භාගයක්වත්. එතකොට තමයි මේක හොඳටම රිසල්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක දැන් පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තියලා අපි ඊළඟට අපේ කේක් එක බලමු. ඒක මම කපලා ලෑස්ති කරගන්න. ඉතින් මම මේ කේක් එක හදාගත්ත කේක් එක. ඉතින් මම මේකෙදි කරන්නේ මේක මැදින් මේ විදිහට කපලා මේ උඩිනුත් මම මේක අයින් කරනවා. මොකද අයින් කරලා ඊට පස්සේ තමයි මගේ මේ ෆිලින් එක කරන්න හදන්නේ. ඉතින් ඒක නිසා මම මේක හරියටම සමාන්තරව මේ කපා ගන්න ඕනේ. ඉතින් අපි කපලි වල මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක ෆිලින් එක අපි දාගන්නේ කියලා. ඉතින් මම මේ කේක් එක වෙන් කරගත්තා. දැන් ඔයාලට පේන්නේ මේකේ තියෙන මේ සොෆ්ට් ගතිය හොඳටම තියෙනවා මේ කේක් එකේ. ඉතින් ඒක තමයි මම ඔයාලට කලින් කිව්වේ. ඒක විදිහට අපි හරියට කරොත් මේක හරියට සොෆ්ට් ගතිය තියෙනවා. විශේෂයෙන් මම උණු වතුර ගැන කිව්වා. ඒකේ විදිහට තියෙන නිසා මේක වියලි ගතිය නැහැ මැද. මොකද මේ කේක් එකක් හදද්දී ඔයගොල්ලෝ හදනවා කේක් එක අඩු ගානේ පැය දෙකක්වත් හොඳට නිවෙන්න අරින්න ඕන. පැය දෙකක් පැය තුනක් ඊට තියෙන ප්‍රමාණය හොඳයි. මොකද නැත්තම් වැඩි ප්‍රමාණයක් තියෙනකොට ඒක හොඳට නිවිලා යනවා. හේතුව අපි දැන් මෙයාගේ ෆිලින් එකක් දාසි නැත්තම් මේක දිය වෙන්න බලනවා. ඉතින් මේක මම කලින් හදාගත්ත කේක් එක. එතකොට මේක හොඳට මට මේ නිවිලා තියෙන්නේ. මේක ඕවර්නයිට්.
එතකොට තමයි මට මේක ලේසි වෙන්නේ මේ වැඩේ කරගන්න. ඊළඟට මේ වගේ දෙයක් පහසු වෙනවා මේ කේක් එක ඩෙකොරේට් කරනකොට පාවිච්චි කරන මේ වගේ ස්ටෑන්ඩඩ් දෙයක්. මේක රෝලින් මේක අපිට වටේ මේ අපිට මූව් කර අපිට පුළුවන් මේ කේක් එක Tamanට අවශ්‍ය විදිහට අයිසිං කරගන්න. ඉතින් මම මෙතනදී කරන්නේ මෙන්න මේ ෆිලින් එක මේ විදිහට දානවා. මේ කේක් එක ගොඩක් වීලි නම් අනිවාර්යයෙන් අපිට මොයිස්චර් ගතියට අපිට එකතු කරගන්න වෙනවා මේකට මොයිස්චර් ගතියට මොන හරි දෙයක් මේකට ඒ කියන්නේ සුගර් සිරප් වගේ දේවල්. නමුත් මේකෙදී අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ විදිහට මම දාලා මේක මම තුනී කරගන්නවා. ඉතින් අපිට උඩත් මේක ඉතුරු ටිකෙන් මේ විදිහට ලස්සනට මේ ෆ්‍රොස්ට් එක දාගත්තා. මොකද මම මේක මැදින්නුත් දාලා තියෙන්නේ. දැන් උඩිනුත් දාලා මේ විදිහට කරගත්තා. මේ විදිහට කරලා අපි ඊට පස්සේ මේ ගානිෂ් කරලා ඔයගොල්ලෝ මම පෙන්නන්නම්. ඉතින් මම මේකෙදි තව ඩ්‍රිපින් සෝස් එකක් හදාගත්තා. මෙතන තියෙනවා තනිකර චොකලට් තියෙන්නේ. මේ කුකින් චොකලට් එක ඔයගොල්ලෝ සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන්. ඒ චොකලට් එක මම මේක කුක් කරගත්තා. මේ කියන්නේ මම මේ හොට් වෝටර් එකක් තියලා මේක උඩින් තියලා මේක මේ ඩබල් බොයිල් විදියට මම මේක ගොඩාක් සොෆ්ට් කරගත්තා. ඒ සොෆ්ට් කරලා තමයි ඊට පස්සේ මම තෙල් පොඩ්ඩක් ටීස්පූන් එකක් විතර ඔයගොල්ලන්ට ඕන නම් vegetable oil තියෙන vegetable දාන්න පුළුවන්. නැත්නම් coconut oil පොඩ්ඩක් දාලා මම මේක මේ විදිහට ෂයින් එක අරගත්තා. ඊට පස්සේ මේ විදිහට තමයි මම මේක දැන් හදාගෙන තියෙන්නේ. ඔයාලට පේන ඇති මේක රස්ටේ නෑ. දැන් මේක ගොඩක් මේ සීතල වෙලා තියෙන්නේ. නමුත් මේක දියාරු ගත තියෙන මොකද මම මේක මේ කේක් එක උඩින් දාන්න ඕනේ. ඉතින් ඩ්‍රිප් වෙන්න. ඉතින් ඒකට තමයි මම මේක දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් ඒක නිසා මේ විදිහට මම මේක උඩින් මේක Tamanට කැමති විදිහට මේක දාන්න පුළුවන්. ඉතින් මේ තමයි මම හදාගත්ත චොකලට් ක්‍රිස්මස් ඩ්‍රිපින් කේක් එක. ඉතින් හරිම ලේසි. ඉතින් Tamanට ඕන විදිහට මේක ඉස්සරහ ගානිෂ් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මගේ ක්‍රිස්මස් බිස්කට්ස්. මේක තියලා ඔයගලන්ට ඕන නම් ෆෘට්ස් තියාගන්න පුළුවන්. මේ කැමති විදිහට ලස්සන ගානිෂ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක මම ඔයාලට මේ කෑල්ලක් කපලත් පෙන්නන්න. ඉතින් ඔන්න මේ තමයි මම හදාගත්ත චොකලට් එක. ඔයාලට කපලත් පෙන්නුවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට මේක ක්‍රිස්මස් එකකට හදන්න පුළුවන්. නැත්නම් ක්‍රිස්මස් වෙන්න ඕනේ නැහැ. මේ විදිහට Tamanට කැමති වෙලාවක මේ වගේ දෙයක් හදලා ගන්න පුළුවන්. ඉතින් මේක හොඳ ලස්සන කේක් එකක්. අනික හොඳ මොයිස්චර් ගතියක් තියෙනවා. අනික රිච් කේක් එකක්. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.